බොහොම ස්තුතියි රන්දික විජේසිං නාලිකාවට ආවට මාව බලන්න පොඩ්ඩක් කතා කරන්න සූදානම් වෙන්නේ ඉතින් අදත් සුපුරුදු පරිදි එහෙනම් අද මාතෘකාව තමයි අනවශ්‍ය ගරුත්වය එපා ඒ ගැන එහෙනම් අපි පොඩි චැට් එකක් දාමු මේ කතිකාවත ඉදිරියට යන්න කලින් පොඩ්ඩක් කියන්නට ඕන මට මේ මම කියන දේවල් කිසිම වෙලාවක නීතියක් විදිහට හෝ තමා ආදර්ශයට ගත යුතු දෙයක් විදිහට හෝ එහෙම ගන්නට එපා නමුත් මම මගේ අදහස කියනවා මම හොඳයි කියලා හිතන දෙයක් මම කියනවා සමාජයට හොඳ වෙයි කියලා හිතන දෙයක් මම කියනවා නැවතත් මතක් කරන්න රන්දික විජේසිංහ නාලිකාවේදී මම නිදහසේ අදහස් ප්‍රකාශ කරනවා ඒ නිසා හැම වෙලේම මම කොහෙන්ද මං මේ අදහස් ගත්තේ ඇයි මට මේ අදහස පහළුණේ කියලා මං හැම වෙලේම කියන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා නමුත් මම අදහස් ටික කියාගෙන යනවා ගරුත්වය ගරුත්වය කියලා කියන්නේ හරි ගැඹුරු මාතෘකාවක් ගරුත්වය අවශ්‍යයි ගරුත්වය කියන්නේ වැදගත් දෙයක් කියලා මම හිතනවා පෞද්ගලිකව නමුත් මේ ගරුත්වය කියන එක පුද්ගලයෙක් මත හෝ වෙනත් සත්වයෙක් මත හෝ එහෙමත් නැත්නම් අපි පොතකින් පතකින් දකින චරිතයක් මත හෝ ආරෝපණය කරනවා කියන ක්‍රියාවලිය තුළදී මම හිතනවා අපි මිනිස්සු වශයෙන් ටිකක් පරිස්සම් වෙන්නට අවශ්‍යයි කියලා. මොකද අමතක කරන්නට එපා ඔබ මිනිසෙක් වශයෙන් මේ ලෝකේ උපත ලැබලා ඉන්නා. ඒ වගේම මේ විශ්වයේ තව සත්වයින් කොච්චරක් ඉන්නවද මොන විදිහ සත්ත්ව జాතින් කොටස් ඉන්නවද මොන විදිහ ශිෂ්ටාචාර තියෙනවද අපි දන්නේ අපි දැනට දන්නේ පෘථිවි ශිෂ්ටාචාරය විතර නිසා මේ ශිෂ්ටාචාරය ඇතුලේ ඔබ මිනිසෙක් වෙලා උපදි ලබලා ඉන්නවනම් අමතක කරන්නට එපා ඔයත් වෙනත් ඕනෑම පුද්ගලයෙකුත් අතර තියෙන වෙනස බහුතරයක් අවස්ථාවේදී බොහොම සුළු ප්‍රමාණයක් බහුතරයක් අවස්ථාවේදී කියන්නේ කුළුප්පලා දක්වනවා මොකද අපි අඩුම තරමේ විවිධාකාර ආගම් හරහා හෝ විවිධාකාර සාහිත්‍ය හරහා හෝ අපි අහලා තියෙන දැකලා තියෙන ජීවත් වුණායයි අපි පිළිගන්නා හෝ පිළිගැනීමට අවකාශ තියෙන චරිත ඉන්නවා ඔයත් මාත් සාපේක්ෂව ගත්තම අපිට වඩා ගොඩාක් වෙනස් කට්ටිය ඉන්නට පුළුවන් එහෙම ඉඳලා තියෙනවා කියලා අපි හිතනවා සමහර දේවල් අනුව මේ කාලෙත් එහෙම කට්ටිය ඉන්නව වෙන්නට පුළුවන් නමුත් මම කතා කරන්නේ බහුතරයක් ගැන ඔයා ඊළඟට හම්බෙන මිනිස්යා දිහා බැලුවොත් කවුරුණත් ඔයාට ඊළඟට හම්බෙන මිනිස්යා දිහා බැලුවොත් ඒ මිනිස්යා සහ ඔයා අතර තියෙන ඇත්තම ලොකු පරතරයක් නෙමෙයි අමතක කරන්න එපා මේ මහා විශ්වයේ පුංචි දූවිලි කැට දෙකක් තමයි දූවිලි කැට කියනවත් බැරි තරම් චූටි දේවල් දෙකක් තමයි ඔය දෙන්න. ඔය දෙන්න අතර පරතරේ අපි කියනවට ග්‍රෑන්ඩ් ස්කීම් එකකදී ග්‍රෑන්ඩ් ස්කීම් එකකදී ඒ කියන්නේ හැමදේම විශ්වයේ තියෙන හැමදේම අපි දාලා බලපුවාම අපි දැම්මොත් එහෙම මේ අපි හිතමුකෝ විශාලම වශයෙන් ගරු කළ යුතු දේ සහ වැඩි ගරු කරන්න ඕන නැති දේ කියලා අපි හයිරාකි එකක් පිළිවෙලකට හැදුවොත් හැමදේම දැම්මොත් ඔයාට ඊළඟට හම්බෙන මිනිස්සයයි ඔයයි අතර ඇත්තටම එහෙම ලොකු තැනකදී බල බලද්දී චූටි වෙනසක් තමයි තියෙන්නේ ලොකු එකක් නෙමෙයි දැන් මේ කතා කරන මොහොතේ මේ කතා කරන මාස සහ ඔයා අතරත් ලොකු වෙනසක් නැහැ හරිද එතකොට මේ ක්‍රියාවලිය තුළදී මේ ගරුත්වය කියන එක තවත් පුද්ගලයෙකුට දෙනවා කියන එක එක්තරා ප්‍රමාණයක් ඉක්මවා යෑම එච්චර හොඳ දෙයක් නෙමෙයි ඒ වගේම ඒ ගරුත්වය කෙනෙකුට කිසිම ගරුත්වයක් නොදී තියනවා කියන එකත් එච්චර හොඳ දෙයක් නෙමෙයි එතකොට මේ ගරුත්වය අපි කෙනෙකුට දෙනවා කියන එක අපේ ගරුත්වය අපි ගොඩනගා ගන්නවා කියන එක ඒක එක්තරා ප්‍රමාණයකට ගොඩනගා ගැනීම ප්‍රමාණවත් ඒක වඩාත් සෞඛ්‍ය සම්පන්නයි කියලා මම හිතනවා හේතුව මොකද මං දැන් හේතුව චුට්ටක් කියන්න මම නිදේශනය කරපු දෙයක් තමයි අපේ සමාජයේ ශ්‍රී ලාංකීය සමාජය තුළ විවිධාකාර පුද්ගලයින් මත අධික ලෙස ගරුත්වයක් ආරෝපණය කිරීම නැවතත් මම කියන්නේ කිසිම කෙනෙකුට ගරු කරන්න එපා කියලා ඒක නෙමෙයි මේ කියන්නේ මේ මම කියන්නේ අපි කෙනෙකුට ගරු කළ යුත්තේ ඇයි සහ කොච්චරක් ප්‍රමාණයක් ගරු කළ යුතුද අන්න ඔය දෙකට පැහැදිලිවම අපි ලයින් එකක් එහෙම නැත්නම් සීමාවක් පනව ගන්න එක හොඳයි. තමා පෞද්ගලිකව. ඔයා පෞද්ගලිකව ඔයාගේ ලෝකේක පනව ගන්න. මට කියන්න බෑ කොතනද ඒක කියලා. නමුත් කිසිම අවස්ථාවක ඔබට මුණ ගැසෙන කිසිම මිනිහෙක්ව අදහන තත්ත්වයට පත් කරගන්න එපා. ඒක මටත් වළංගුයි. ඒක මටත් වළංගුයි. මේ කතා කරන මටත් වළංගුයි. මාව අදහන තත්ත්වයට පත් කරගන්නත් එපා. ඔයාට හම්බෙන කිසිම කෙනෙක් මම මේ අවධාරණයෙන් කියන්නේ කිසිම කෙනෙක් කියලා. අදහන තත්ත්වයට පත් කරන්න මොකද පුද්ගලයෙක් වශයෙන් ඔයත් බොහෝම වැදගත් කෙනෙක්. ඔයාටත් ලොකු ශක්තියක් තියෙනවා. ඔයත් මිනිසෙක්. එතකොට ඒක එකක්. දෙක තමයි
ගරුත්වයක් ඔයා තව කාට හරි දෙන්න යනවා නම් ඒ ගරුත්වය නිර්මාණය වෙන ෆ්‍රේම් එක කිහිම නැත්තම් සැකිල්ල මොන ආකාරයෙන්ද ඒකේ නිර්ණායක මොන වගේද කියන එක පිළිබඳවත් ඔයා ටිකක් කල්පනා කරලා බලන්න ඕන විශාල වශයෙන් මුදල් තියෙන නිසා ඔයා කෙනෙකුට ගරු කරන්න ඕනද ගොඩාක් එහෙමත් නැත්නම් අනිත් අයගේ යහපත වෙනුවෙන් කෙනෙක් ගොඩාක් වැඩ කරනවා නම් ඔයා ගරු කරන්න ඕනද එයාට එහෙමත් නැත්නම් කෙනෙක් සත්‍ය සොයාගෙන යන්න මුළු ජීවිතේම කැප කරලා ඉවරලා ගිහි ගෙයි අත්හැරලා ගිහිල්ලා ඉන්නවා නම් සැප සම්පත් කැප කරලා ඉන්නවා නම් එතෙන්දී ඔයා ගරු කරන්න ඕනද එහෙමත් නැත්නම් කෙනෙකුට අනිත් මිනිස්සු විසින් අපි හිතමුකෝ බලය ස්ථාපිත කරලා තියෙනවා කියලා මොකක් හරි දේශපාලන ක්‍රමයක් මගින් බලය ස්ථාපිත කරලා තියෙනවා නම් මිනිස්සුන් හරහා මිනිස්සුන්ගේ නායකෙක් විදිහට කරරි පත්තල ඉන්නම් ඒ පුද්ගලයාට ඉතා විශාල වශයෙන් ඔයාලා ගරු කරන්න ඕනද ඒක ඔයා කල්පනා කරලා බලන්න මේ නිර්ණායක ඔයාගේ ජීවිතයේ ගරුත්වය වෙන කෙනෙක් මත ආරෝපණය කිරීමේදී ඇතිවන නිර්ණායක මොන වගේද කියන එක ඔයා කල්පනා කරලා බලන්න නමුත් මම අදහසක් දෙන්නම් මෙන්න මෙහෙම දැනට මෙන්න මේවා නිර්ණායක කරගන්න එපා කියලා විතරක් මම අදහසක් දෙන්නම් යමෙකුට යම්කිසි වගකීම් ප්‍රමාණයක් පැවරලා තියෙනවා ඒ වගකීම් ප්‍රමාණය යාන්තම් ඒ පුද්ගලයා ඉටු කරනවා නම් හෝ සාමාන්‍ය පරිදි හරි ඉටු කරනවා නම් ඒ පුද්ගලයාට අනවශ්‍ය ගරුත්වයක් දීම එච්චර වළංගු නෑ කියලා මම හිතනවා සාමාන්‍ය ප්‍රමාණයට ගරුත්වයක් කරගත්තාම ඇති හරි මේ වැඩේ මේ පුද්ගලයා කරනවා මේක එයා කළ යුතු දේ එයා කරනවා ඒක හොඳයි කියලා මම හිතනවා ඒක මහා විශාල වශයෙන් ගරු කළ යුතු දෙයක් නෙමෙයි කියලා ඒක මගේ දැක්ම එතකොට මේ පුද්ගලයා කරන්නේ මොකද්ද කියන එක නෙමෙයි මම මේ කියන්නේ. අපි ඊළඟ සාකච්ඡාවකදී පොඩි මේ වවුන් කරන සාකච්ඡාවකදී මම ඒ ගැන වෙනම කතා කරන්නම්. කියන්නේ විවිධ පුද්ගලයන් කරන දේ අනුව වෙනස් වෙන වෙනස අනුව AI සමාජයේ කරන දේවල් වලට වෙන වෙනස අනුව AIට අපි ගරු කරන්න ඕනද නැද්ද කියන එක මම වෙනම සාකච්ඡාවකදී කතා කරන්නම්. මෙතනදී කියන්නේ ඒ තමාට අදාළ වගකීම් ප්‍රමාණය මේ ලෝකයේ අනිත් අය විසින් දීලා තියෙන වගකීම් ප්‍රමාණය තමා ඉටු කරනවා නම් යම්කිසි පුද්ගලයෙක් අපි මේ පුද්ගලයා පිළිබඳව තෘප්තිමත් වෙනවා අනවශ්‍ය පරිදි ගරුත්වයක් ගොඩනගා ගැනීම වැදගත්ද කියලා කල්පනා කරලා බලන්න. මොකද අපි දන්නවා මේ අපේ සමාජයේ මේ වගේ අනවශ්‍ය ගරුත්වය නිසා වෙච්ච හානිදායක සිදුවීම් අනන්තවත් ඉතිහාසය දිහා බලනකොට මට පේනවා. එතකොට සමහරවිට රාමෝනාලිකාව බලන කවුරු හරි ඉන්නවා නම් දන්නවා ඇති මම රාමෝනාලිකාවේ නිතර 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 කියව දෙයක් තමයි මා දිහා බලන්න එපා. මම කියන දේවල් දිහා බලන්න මම කරන දේවල් දිහා බලන්න හඳට ඇඟිල්ල දික් කරපුවාම හඳ දිහා බලන්න ඇඟිල්ල දිහා බලන්න එපා කියලා මම දිගින් දිගටම කිව්වේ ඒකයි. එතකොට රාමෝනාලිකාව නරඹන කට්ටිය සමහර අය මට විශාල වශයෙන් ගරුත්වයක් ඇති කරගෙන තිනවා. ඒකට මට එපා කියන්න බෑ. ඒකට ඒගොල්ලෝ හදාගත්ත නිර්ණායක මොනවද කියලා මම දන්නේ නැහැ. මම ඒ හින්දා මුකුත් මට කියන්න බෑ. නමුත් මම බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක. මම බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක. පෞද්ගලිකව. හරි. එතකොට රයිට්. දැන් මේ ටික කිව්වේ ඇයි කියලා ඔයාට තේරෙන ඇති යම් මට්ටමකට. මේ මහාගරු අතිගරු පට්ටන් එච්චර වැඩගත් නැහැ. හන්දේද? එච්චර වැඩගත් නැහැ. ඒව කාටවත් දෙන්න ඕනෙත් නැහැ නිකන් ආවට ගියාට. යම්කිසි ක්‍රියාවලියකට යම්කිසි ජොබ් එකකට වගකීමකට පත් වෙලා ඉන්නවා නම් කොහොමද දෙන්න ඕනේ? මොකකින්ද අතිගරු වෙන්නේ කවුරු හරි? රස්සාවකට ගිහිල්ලා ඉන්න කෙනෙක් අතිගරු වෙන්නේ මොකටද? රස්සාවකට ගිහිල්ලා ඉන්න කෙනෙක් මහා අමුතු ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක් වෙන්නේ කොහොමද? ඒක පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඒ නිසා සමාජයේ වගකීම ඉටු කරන්න ගිහිල්ලා ඉන්න ඕනෑම කෙනෙක් නායකින්ද ඇතුළුව අතිගරු නැත. ගරු නැත. ඒ අය යම්කිසි ක්‍රියාවලියක් කරන්න ගිහිල්ලා ඉන්නේ. ජොබ් එකක් කරන්න ගිහිල්ලා ඉන්නේ. ඉතින් ඔය ටික තමයි මට අද කියන්න ඕනේ මේ කියපු දේ ඇතුලේ ගොඩාක් දේවල් තව තියෙනවා. එතකොට මං කියපු දේ කල්පනා කරලා බලන්න. මම මේ අන්තගාමී දෙයක් නෙමෙයි කියන්නේ. මම කියන්නේ කිසිම කෙනෙකුට ගරුත්වයක් නොපෙන්න ඉන්න කියලා නෙමෙයි. ඒක ඉස්සරහ සාකච්ඡාවකින් මම තව කතා කරන්නම්. අද මම කියන්නේ මේ අවශ්‍ය ප්‍රමාණයට දිනුනහම ඇති. ඕනම කෙනෙකුට ඕනෑම කෙනෙකුට. ඒකට එක හේතුවක් තමයි එහෙම අවශ්‍ය ප්‍රමාණයට පමණක් ගරුත්වය දුන්නාම ඕනෑම වෙලාවක ඕනෑම කෙනෙක් ප්‍රශ්න කරන්න ඔයාට පුළුවන් වෙනවා. ඒක වැදගත්. අතිශයින් වැදගත්. ඕනෑම වෙලාවක ඕනෑම කෙනෙක් ප්‍රශ්න කරන්න පුළුවන් වෙන්න ඕන. එතකොට මම මේ සාකච්ඡාවේ කියන දේත් ඔයාලට ප්‍රශ්න කරන්න පුළුවන් වෙන්න ඕන. ඕනෑම වෙලාවක ඕනෑම කෙනෙක් ප්‍රශ්න කරන්න බැරි වෙනවා අනවශ්‍ය ගරුත්වයක් ගොඩනගා ගත්තොත්. ඒ නිසා එක කිරීම අවශ්‍ය නැහැ. එහෙම කරන්න ඕනේ නැහැ. අවශ්‍ය ප්‍රමාණයට සියලු අයට මිනිසුන්ට සහ සතුන්ටත් ඒ මම හිතන විදිය. එතනින් එහාට විවිධාකාර සංස්කෘතියේ අංගවලින් හෝ ආගම්වලින් හෝ ඇවිල්ලා තියෙන චරිත පිළිබඳව මට කියන්න බෑ. ඒක තමන්ගේ වැඩක්. ඒක ඔබේ වැඩක්. මම මේ කතා කරන්නේ එදිනෙදා මේ ජීවිතේ හම්බෙන මිනිස්සු ගැන. හරි.
ඔන්නෝකතෑ මට කියන්න අවශ්‍ය වුණේ. මේක වලින්ද කල්පනා කරලා බලන්න අදහසක් යටින් පළ කරන්න ඇත්තටම මම දැනගන්න කැමති. නැවතත් මම බොහොම නිදහසේ මෙතනදි කතා කරන්නේ. මම හිතනවා කාගේවත් හිත රිදවන්න මම ඇත්තටම කැමති නැහැ. මම හිත රිදවන්න අකමැති කෙනෙක්. ඒ මම මිනිස්සුන්ව සතුටු කරන්න කැමති කෙනෙක් හින්දා නෙමෙයි. මම හිතනවා හිත රිදවගත්ත කෙනෙකුට අලුත් සංකල්පයක් ඔළුවට දා ගන්නට බැරිය කියලා. ඉතින් ඒක නිසා මම එහෙම කියන්නේ. මම බොහොම පරිස්සමෙන් මේ අදහස් කිව්වේ. නමුත් මට හිතෙන දේ මම කිව්ව නිදහසේ. කල්පනා කරලා බලන්න. ඉතින් චූටි කමෙන්ට් එකක් දාන්න අදහසක් දාන්න අපි සංවාදයක් ගොඩනගන්න උත්සාහ කරන්න මෙතන කමෙන්ට් සෙක්ෂන් එකේ පුළුවන් නම් මට ඒකට සහභාගී වෙන්න පුළුවන් වෙදෙනවා වේද කියන්න බෑ මගේ වැඩ රාජකාරීත් එක්ක නමුත් ඔන්න යමක් මට කියන්න ඕන වුණා එහෙනම් ආයිබෝ වේවා අපි ඉක්මනින් නැවත හමු වෙමු